සුබ දවසක් වේවා ඔයගොල්ලෝ හැමෝටම. ගොඩක් සාදරයෙන් පිළිගන්නවා 𝕂𝕻𝕊𝕬𝒑 YouTube channel එකට. ඉතින් යාළුවනේ අද අපි කතා කරන්නේ HTML වල basic structure එක. නැත්නම් සිංහලෙන් කිව්වොත් එහෙම මූලික සැකස්ම ගැන. ඒ වගේම HTML වල තව ටැග්ස් කිහිපයක් ගැනත් අපි කතා කරන්න බලාපොරොත්තු වෙනවා. වීඩියෝට යන්න කලින් කියන්න ඕන අපේ channel එක තාම subscribe කරලා නැත්නම් දැන් subscribe කරලා bell එකෙන් all දාලා තියාගන්න. ඒ වගේම නොදන්න යාළුවන්ට දැනගන්නත් මේ වීඩියෝ එක share කරන්න අමතක කරන්න එපා. හරි යාළුවනේ එහෙනම් වැඩි කතා නොකර අපි යමු වීඩියෝ එකට. කැමති ලොකේෂන් එක ෆෝල්ඩර් එකක් හදාගෙන ඉන්න ඕන. මම ඩෙස්ක්ටොප් එකේ ෆෝල්ඩර් එක හදාගන්නවා. ඊට පස්සේ අපි Visual Studio Code software එක open කරන්න ඕන. මේ Visual Studio Code software එක කොහොමද install කරන්න කියන එක වගේම PC එකක් නැත්නම් කොහොමද phone එකෙන් මේ දේවල් කරන්නේ කියන එක ගැන අපි කලින් වීඩියෝස් වල කතා කරලා තියෙනවා. ඒ වීඩියෝස් බැලුවේ නැත්නම් අනිවාර්යෙන් බලන්න. අපි පහළ description එකෙන් ඒ links දාලා තියන්නම්. මුලින්ම ෆයිල් කියන මෙනු එකට යන්න ඕන. ඊට පස්සේ එතනින් open folder කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ අපි අර කලින් හදාගත්තු folder එකේ location එක හොයාගෙන ක්ලික් කරලා select folder කියන එක ක්ලික් කරන්න. දැන් මුලින්ම අපි HTML ෆයිල් එකක් හදාගෙන ඉන්න ඕන. ඒකට Explorer එකේ new folder කියන තැන තියෙනවා පොඩි ෆයිල් icon එකක්. එන්නේ ඒක උඩ ක්ලික් කරන්න. ඔයගොල්ලන්ට මෙතන කැමති නමක් දෙන්න පුළුවන්. මම දෙනවා first.html කියලා. මේ .html කියන්නේ HTML වල ෆයිල් එක්ස්ටෙන්ෂන් එක. මෙතන ඔයගොල්ලන්ට .html හෝ .htm පාවිච්චි කරලා HTML ෆයිල් එකක් හදාගන්න පුළුවන්. මුලින්ම අපි ටයිප් කරන්න ඕන .type html කියලා. මේ .type html කියන එකෙන් අදහස් වෙන්නේ මේ document type එක html කියන එක. මේක html වලට අත්‍යවශ්‍යම නැහැ. නමුත් සම්මතයක් විදියට මේක අපි මුලින්ම දාගන්නවා. ඊළඟට අපි html tag එක type කරගන්න ඕන. මේ html වල tag කියන්නේ මොනවද කියන එක මම basic structure code කරලම පැහැදිලි කරන්නම්. HTML වල ලියන සියලුම කෝඩ්ස් ලියන්නේ මේ HTML ටැග් දෙක ඇතුලේ. HTML වල මොන කෝඩ් එක ලිව්වත් අපි ලියන්නේ මේ හිඩසේ. දැන් අපි යන්නේ head tag එක type කරගන්න. මේ tags කියන්නේ මොකක්ද කියන එක මම ඉස්සරහට පැහැදිලි කරන්නම්. ඊළඟට අපි යමු body tag එක type කරගන්න. මේක තමයි HTML වල basic structure එක. මුලින්ම .type html එක අත්‍යවශ්‍යම නැහැ. ඊට පස්සේ HTML tag එක. මේ HTML tag දෙක ඇතුළේ තමයි අපි HTML වල ලියන සියලුම codes ලියන්නේ. ඊට පස්සේ head tag එක. මේ head tag එක ගත්තොත් එහෙම මේ head tag එක ඇතුළේ තමයි ඔය page එකේ titles වගේ දේවල් ලියන්නේ.
ඊට පස්සේ බොඩි ටැග් එක. බොඩි ටැග් එක ඇතුළත තමයි වෙබ් පේජ් එකේ ලියන අනිකුත් සියලුම දේවල් ලියන්නේ. දැන් ගත්තොත් HTML වල ටැග්ස් ගැන හැඳින්වීමක් කරොත් HTML වල ටැග්ස් කියන්නේ HTML වල අපි කරන්න යන දේ හඳුන්වන විශේෂිත වචන ජාතියකට. මේ HTML ටැග්ස් ටික මතක තියාගත්ත කියන්නේ එතනින් එහාට අපිට HTML ගොඩක් ලේසි වෙනවා. ඕපනින් ටැග් සහ ක්ලෝසින් ටැග් ගැන කතා කරොත් හෙඩ් ටැග් එක ගත්තොත් මේ තියෙන හෙඩ් ටැග් එකේ ඕපනින් ටැග් එක ඊළඟට මේ තියෙන හෙඩ් ටැග් එකේ ක්ලෝසින් ටැග් එක. ඒ ටැග්ස් එනදී ගැන කතා කරොත් ඕපනින් ටැග් එක කියන්නේ මෙන්න මේ වගේ සිම්බල් එකයි ඊට පස්සේ ටැග් එක ඊට පස්සේ මෙන්න මේ වගේ සිම්බල් එකක්. ක්ලෝස් ටැග් එක ගත්තොත් මේ වගේ සිම්බල් එකයි ඊට පස්සේ පොඩි ඇලයිරක් එනවා ඊට පස්සේ ටැග් එක ආපහු ඊට පස්සේ අර වගේ සිම්බල් එකක්. එහෙම තමයි ඕපනින් ටැග් එකේ ක්ලෝසින් ටැග් එකයි එන්නේ. මෙතනදී කියන්න තියෙන එක දෙයක් තමයි HTML වලදී හැම ටැග් එකකටම ක්ලෝසින් ටැග් එකක් නැහැ. අපි උදාහරණයක් විදියට BR කියන ටැග් එක ගන්න. HTML වල තියෙනවා BR කියලා ටැග් එකක්. ඒකෙන් කරන්නේ ලයින් එක බ්‍රේක් කරන එක. මේ BR කියන ටැග් එකට ක්ලෝසින් ටැග් එකක් නැහැ. ඒ වගේ තව ටැග්ස් කිහිපයක්ම තියෙනවා ක්ලෝසින් ටැග් නැති. එක්සැම්පල් එකකට සයිට් එකක් පෙන්නන්නම්. මෙන්න මෙතන බලන්න පුළුවන් වෙබ්සයිට් එකේ ටයිටල් එක example domain කියලා පෙන්නනවා. මම මෙතන source එකට ගියොත් එහෙම ඔයගොල්ලන් බලාගන්න පුළුවන් මේ ටයිටල් කියන ටැග් එක ඇතුලේ example domain කියලා ටයිටල් එකක් දාලා තියෙනවා. මේ ටයිටල් කියන ටැග් එක යූස් කරලා තමයි වෙබ් පේජ් එකට ටයිටල් එකක් දාන්නේ. මෙන්න මෙතන ටයිටල් එකෙන් ටයිටල් එක දාලා තියෙන නිසා තමයි මෙතන example domain කියලා ටයිටල් එක පෙන්නන්නේ. දැන් බලමු අපේ කෝඩ් එක. මෙතන අපේ කිසිම ටයිටල් ටැග් එකක් දාලා නැහැ. දැන් බලමු අපේ කොයි විදිහටද පෙන්නන්නේ කියලා. මුලින්ම ඔයගොල්ලන්ගේ HTML ෆයිල් එක සේව් කරන් ඉන්න ඕන. ඒකට ෆයිල් වලට ගිහිල්ලා save කියන එක ක්ලික් කරන්න. නැත්නම් shortcut key එක control S. ඊට පස්සේ අර අපි කලින් හදාගත්තු folder එකට යන්න. ඒ folder එකේ අපේ HTML ෆයිල් එක තියෙනවා. ඒක open කරගන්න. ඕගොල්ලන්ට බලන්න පුළුවන් මෙන්න මෙතන අපේ title එක වැටලා තියෙනවා first.html කියලා. හැබැයි ඕගොල්ලන්ට බලාගන්න පුළුවන් අපි ඉස්සෙල්ලා කිසිම මේ title එකක් දාලා තිබ්බේ නැහැ. දැන් මේකට ගියොත් එහෙම කෝඩ් එක පෙන්නනොත් කිසිම ටයිටල් එකක් දාලා නැහැ අපි. ඒත් මෙතන අපේ ටයිටල් එක විදිහට පෙන්නන්නේ first.html කියලා. දැන් මෙතන ගත්තොත් එහෙම ඒගොල්ලෝ ටයිටල් එකක් දාලා තියෙන නිසා තමයි මෙතන example domain කියලා පෙන්නන්නේ. මෙතන දාලා නැහැ. මොකද්ද මේකට හේතුව? මේකට හේතුව තමයි HTML ටැග් මේ ටයිටල් එකක් දාලා නැත්නම් default ටයිටල් එක විදිහට පෙන්නන්නේ අපි HTML ෆයිල් එක සේව් කරපු නම. දැන් මෙතන බලා ගන්න පුළුවන් අපි HTML ෆයිල් එක සේව් කරලා තියෙන first.html කියලා. ඒක මෙතන first.html කියලා පෙන්නන්නේ. අපිට පුළුවන් ටයිටල් එකක් දාගන්න. මම ඒකට යූස් කරනවා ටයිටල් ටැග් එක. මේ මැද තමයි අපේ ටයිටල් එක අපි ලියා ගන්න ඕන. මම ඊට පස්සේ ඒක සේව් කරලා ෆයිල් වලට ගිහින් සේව් කරන්න. නැත්නම් control S. ඊට පස්සේ සයිට් එක රීලෝඩ් කරලා බලනවා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් අපේ ටයිටල් එක KDMTS කියලා වැටලා තියෙනවා. ඊට පස්සේ මම කතා කරන්න යන්නේ heading tag එක ගැන. heading ගත්තොත් heading H1 එකේ ඉඳලා H6 වෙනකන් heading තියෙනවා. මේ H1 එක තමයි ලොකුම heading එක. H6 එක තමයි පොඩිම heading එක. ඊට කලින් මම කියන්න ඕන මෙන්න මෙතන ඔයගොල්ලන් බලා ගන්න පුළුවන් අපිට HTML වල tag එකක් ගාවට cursor එක ගෙනිච්චාම ඒ tag එක පිළිබඳව පොඩි විස්තරයක් අපිට දෙනවා. ඒක තමයි IDE එක use කරන එකේ වාසිය. ඉතින් HTML වල tag එකක් ගැන දන්නේ නැහැ කියලා හිතමුකෝ. tag එකක් ගැන දන්නේ නැත්නම් ඒ tag එක ගාවට අපේ mouse cursor එක ගෙනිච්චාම ඒ tag එක ගැන පොඩි විස්තරයක් පෙන්නනවා අපිට. ඒක අපිට ගොඩක් ප්‍රයෝජනවත්. දැන් මම යන්නේ heading tag එක ගැන කතා කරන්න. මම කලින් කිව්වා heading tag එකේ H1 එකේ ඉඳලා H6 වෙනකන් තියෙනවා. H1 කියලා ඒ කියන්නේ heading tag එක ගත්තොත් එහෙම පළවෙනි heading එක අපි කෝඩ් කරලා පෙන්නන්නේ H1 කියලා. දෙවෙනි heading එක H2, තුන්වෙනි heading එක H3 එන්නේ විදිහ තමයි headings යන්නේ. මම දැන් සේව් කරලා
page එක reload කරලා බලන්න. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් this is heading කියලා අපේ heading එක වැටලා තියෙනවා. මේ H1 එකේ ඉඳලා H6 වෙනකන් තියෙන heading වල වෙනස්කම කොහොමද කියලා පෙන්වන්න මම H6 වෙනකම්ම type කරලා පෙන්වන්නම්. දැන් මම මේක save කරලා web page එකට ගිහින් reload කරලා බලනවා. ඕගොල්ලන් බලා ගන්න පුළුවන් H1 එකේ ඉඳලා H6 එක ගණන් තියෙන වෙනස. H1 එක තමයි ලොකුම heading එක, H6 එක තමයි පොඩිම heading එක. ඊළඟට මම යන්නේ paragraph tag එක ගැන කතා කරන්න. මේ paragraph tag එක පාවිච්චි කරන්නේ web page එකකට paragraph එකක් ඇතුළත් කරගන්න. ඒක type කරන්න p මම කලින් කොපි කරගත්තු පැරග්‍රාෆ් එක මෙතන පේස්ට් කරනවා. සේව් control s දීලා සේව් කරලා අපි බලමු කොහොමද අපේ වෙබ් පේජ් එකේ අපි දාගත්තු පැරග්‍රාෆ් එක පෙන්වන්නේ කියලා. ඔයගොල්ලන් බලා ගන්න පුළුවන් අපි දාපු පැරග්‍රාෆ් එක මෙන්න මේ විදිහට පෙන්වනවා. ඔයගොල්ලෝ හිතන්න දැන් අපිට මේ පැරග්‍රාෆ් එකේ මේ වාක්‍ය දෙකකට කඩන්න ඕන කියලා. පැරග්‍රාෆ් එකේ වාක්‍ය දෙකක් තියෙනවා. ඒ දෙක පේලි දෙකකට ගන්න ඕන කියලා හිතන්නකෝ ඔයගොල්ලෝ. එතකොට අපි මොකද කරන්නේ? ඒකට යූස් කරනවා break කියන tag එක. break කියන tag එක ගත්තොත් ඒකට closing tag ගන්න නැහැ. මුලින්ම මෙතන බලන්න ඕන අපිට වෙන් කරන්න ඕන තැන කොතනද කියලා. අපිට මෙන්න මෙතනින් තමයි වෙන් කරන්න ඕනේ. එතන br කියලා type කරගන්නවා. මේ break tag එකට close tag ගන්න නැහැ. save කරගෙන refresh කරලා බලුවොත් ඕගලන්ට බලා ගන්න පුළුවන් පේලි දෙකකට එනවා. අපේ එක පේලියකටයි කලින් තිබ්බේ. මේක වාක්‍ය දෙකක් විදියට පේලි දෙකකට දැන් පෙන්නනවා. තව කියනවා දැන් මෙතනදී අපි හැමතිස්සෙම කෝඩ් කරලා මේ output එක බලාගන්න හැමතිස්සෙම save කර කර ඉන්න ඕනේ. එක්ක file වලකින් save කරන්න ඕනේ නැත්නම් control s දීලා save කරන්න ඕනේ. මේක අපිට කරදරයි. ඒක නිසා අපේ වැඩ පහසු කරගන්න අපි extension එකක් use කරනවා. ඒකට ඔයගොල්ලෝ extension එකක් install කරගන්න ඕනේ. ඒකට මුලින්ම යන්න ඕන extension කියන tab එකට. මෙන්න මේ වගේ icon එකත් එක්ක තියෙනවා. එන්න එතන search bar එකේ search කරන්න live server කියලා. මෙන්න මේ extension එක තමයි අපිට install කරගන්න ඕනේ. ඒක උඩ click කරන්න. live server කියලා extension එක. දැන් මේක අපි install කරගන්න ඕන. මේක කොහොමද වැඩ කරන්නේ කියලා පෙන්වන්න මම heading tag එක වෙනස් කරලා පෙන්වන්නම්. මෙතන දානවා html කියලා. ඊට පස්සේ කිසිම save කිරීමක් කරන්න නැතුව mouse point එක right click කරලා open with live server කියන එක click කරන්න. ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් notification එකකුත් ආවා. දැන් අපිට බලා ගන්න පුළුවන් අපේ H1 කියන heading එක HTML කියලා වෙනස් වෙලා තියෙනවා. කලින් තිබ්බේ this is heading කියලා.
දැන් ඔයගොල්ලන්ට තේරෙනවා ඇති මම මේකදී කිසිම සේව් කිරීමක් කරේ නැහැ. කෙලින්ම කෝඩ් එක රන් කරා. මේ එක්ස්ටෙන්ෂන් එක නිසා අපි කරන වැඩ ගොඩක් පහසු කරගන්න පුළුවන්. ඉතින් යාළුවනේ අද මම HTML වල මූලික සැකස්ම ගැන කතා කරා. ඊට පස්සේ අපි තව ටැග්ස් කිහිපයක් ගැන කතා කරා. ඒ අතර heading tag එක, ඊට පස්සේ paragraph tag එක, ඊට පස්සේ break tag එක ගැන කතා කරා. ඊට පස්සේ අපි අන්තිමට live server extension එක install කරන විදිය ගැන කතා කරා. ඉතින් මම මේ දේවල් තමයි මේ වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. මම හිතනවා අනිවාර්යෙන් ඕගොල්ලෝ මේ වීඩියෝ එකෙන් දෙයක් ගන්න ඇති කියලා. මේ වීඩියෝ එක ගැන ඔයාගේ අදහස්, ගැටලු, යෝජනා, චෝදනා පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකෙන් කමෙන්ට් කරන්න. ඒ වගේම අපි තාම subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න. ඉතින් යාළුවනේ තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙනකන් අදට සමු ගන්නවා. මේ KDMTS Grow